ආ මගේ ඉතින් මොකෝ වෙන්නේ? ආ ප්ලේස් කරන බැලුම් ඉතින් අද ඔයගොල්ලෝ කරනවා තවත් එක ටියුට් ගේම් ප්ලේ එකක් ඇත. එක. ඉතින් ප්ලේස් අද බින් අපි හදන්නේ ආතල් කනත්තක් බලන්න යන්න. ආතල් කියන්නේ මචං සුපිරිම ආතල් එකක්. ඒක මචං මිනිස්සු එහෙම මොකද්ද මේ බජව් දාගෙන නටනවා මචං. අපි අද යන්නේ ඔන්න ඕක බලන්න. තව පොඩි රහස් ටිකක් එහෙමත් තියෙනවා එහි. ඉතින් අද අපි යන්නේ ඕක බලන්න. එහෙනම් මචං වැඩි කතා ඕනේ නෑ අපි යන්. දැන් මචං මොකද මේ වෙනසක් නේද? අද අපි පොඩ්ඩක් මැදින් තමයි ගේම් ප්ලේ එක පටන් ගන්නෙ. මං ප්ලේන් එක කොච්චර පාරේ යන්න බැයි බයි. මේ ගේම් එකේ පුදුම විදියට බග් තියෙන්නේ. යන් ආතල් සෝන බලන්න. ආතල් සෝන උකලත්. ඒක මචං හොල්මනුත් ඉන්නවා බය වෙන්න එපා. හරි. ඔය ඉතින් කහ කොටු යන්න මට කෝට් එක නේ තියෙන්නේ. ඔය මචං මේ ස්පොට් එකට ඇවිල්ලා තියෙන්නේ. ලොකේෂන් අයින් කරගමු. මේක තමයි මචං ස්පොට් එක. මේ පේනවනේ. හොල්මන් එහෙමත් ඉන්නවා. දැක්කනේ හොල්මන්. මේකේ එක හොල්මන් ජාතියක් ඉන්නවා බං. උන් අපි උන් දිහා බැලුවොත් උන් අපේ මූණත් එක්ක දාගෙන පනිනවා මචං. ඊට පස්සේ අපි බය කරනවා. දැන් මේකේ එහෙම හොල්මනක් නෑ. උන් එහෙම ඒවා නෑ. උන් නොපෙනී යනවා මචං. අර පොළොව යටට එහෙම යනවා. මෙතන බං අතක් වගේ එකක් තියෙනවා මොකද්ද කියලා දන්නේ නෑ. මෙතන තියෙනවා වට්ටක්කයක්. පත්තු වෙන වට්ටක්කයක්. ඊට පස්සේ සෝන් ටිකක් තියෙනවා. මේක මචං ඇවිල්ලා ඇටසැකිල්ල. ආ මෙතන ඇස් තියෙන ගහක් තියෙනවා මචං. මේ ඇස් තියෙනවා මේකට. මං දන්නේ ඇයි කියලා. මචං මෙතන මකුණෙක් ඉන්නවා. ඔව් පිළිමයක්ද මොකද? පස්සේ අතනත් ඉන්නවා ඇට සැකිල්ල. ඌ මචං කෝට් එක දාලා බලා. පස්සේ හිත දෙයක් තියෙනවා මෙන්න මේ. මූන් ටික මචං මූන් ටික මෙතැන්ට වෙලා නටන එක තමයි වැඩි. මේ මූත් එක්ක නටනවා. තනියෙන් නම් කමක් නෑ මූත් එක්ක නටන්න. පේනවනේ. නෑ අත මං දන්නේ මචං පාට පාට තියෙනවා. මේ තියෙන මචං බෆල් එක මුන් එක දාගෙන උන් ටික නටනවා. ඕන නෙමෙයි මොකා වුණත් උට ගන්න නේ. ඊට පස්සේ මචං මෙන්න මේ වගේ කොළ නැති ගහක් තියෙනවා. පේනවනේ. ඊට පස්සේ මචං කාක්කෝ හැමතැනම පියාඹනවා. කාක්කෝද කොක්කුද බොක්කුද මං දන්නේ නෑ කොහොම හරි පියාඹනවා. ඊට පස්සේ මචං විශේෂම දේ තමයි මෙන්න මේක. මායා කොසු මචං. මේක ඇවිල්ලා මචං මොකක් හරි උඩුවා. සුපිරි කොස්සක් නේ. තියෙනවනේ. අම්මට ඒ යකෝ. ඌ ගාව සල්ලි තියෙනවා. ඒ බං. ඇට සැකිල්ලන්නේ මැරුවේ. මොකද ඒ පොලිසියෙන් එන්නේ? මුන් බලන්කෝ බං පොලිසියෙන් එනවා. මොකද ඇවිල්ලා බලයන්. හි හි හි. අර දැන් මුන්ගෙන් බේරියන්කෝ. වෙද්ද. ටික දුරක් යනකොට ඕක හරියයි. ඉතින් අපි මොකද්ද කරන්නේ? කයියක් දාමු. අම්මට උඩු. අම්මට උඩු. අඩෝ. මේක හරියට කන්ට්‍රෝල් කරන්න බෑ මචං. මට බෑ. ඔයගොල්ලන්ට කොහොමද දන්නේ? හරි මචං ඒකත් ඉවරයි. මේ ගෑස් එක මේ කොහෙන්ද බං? උඩට කරපන්, උඩට උඩට උඩට. උඩට යකෝ අම්මට හුඩු.. හරියට යන්න බෑ බං. ඊ බලපන් මී. කොහොමද තියෙන හැටි ආතල්නේ. මචං උඩට රිංග ගන්න ඕන කොහොම හරි. අඩෝ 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 අඩෝ. ඒ කොහොම යකෝ යන්නේ? මෙහෙම යම් බලන්නේ. යන්න බෑ ඕයි. ආවා ආවා. මේන් අර ලොකු ඩිපර් එක. මේවයි නම් ගානක් නෑ යන්න පුළුවන්. හොල්මන් මචං සැරි සරනවා හැමතැනම. ඉතින් දැන් ඔන්න අත්තු කරලා තියෙනවා මචං. අර මේ මුගේ හෙව නෑල බං. දැන් ඇවිල්ලා අපේ අතින් මැරුණානේ. නටනවා එතන. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔච්චර තමයි පෙන්නන්න තියෙන්නේ. ඊළඟ අපි වීඩියෝ එක මෙතනින් නවත්තමු නේද? නවත්තමු නවත්තමු නවත්තමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මොකද්ද හිතෙන්නේ අද වීඩියෝ එක ගැන? අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ අදහස් කමෙන්ට් කරන්න. අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා. මොටිවේෂන් එකක් විදියට ලයික් එකක් දාලා ඔයගොල්ලෝ යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් එක්කම තවත් මේ වගේ ගේම් ප්ලේස් බලන්න ගේමින් හතර YouTube channel එක subscribe කරලා ළඟ තියෙන බෙල් අයිකන් එක ඕල් දීලා අපිත් එක්ක එක දිගට රැඳිලා ඉන්න ඕන හොඳේ. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අදට අපි ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්..